ඕකේ යාළුවනේ ඉතින් ඔන්න ඔයාලා අද සුපුරුදු වෙනම sithumtech YouTube channel එකක තමයි එකතු වෙලා ඉන්නේ. මුලින්ම විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. ගොඩක් ස්තුතියි ඔයාලා හැමෝටම මේ විදිහ subscribersලා 3000කට අධික ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මාත් එක්ක තවත් ඉස්සරහට ඉන්න මේ වගේ තාක්ෂණික, technological, ඒ වගේම unboxing, reviews, මේ වගේ videos හැමදේම අපි YouTube channel එකෙන් ඔයාලට ඉදිරියටත් මේ විදිහටම ගොඩක් high quality එකකින් ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් දිගටම අපිත් එක්ක ඉන්න. ඉතින් යාළුවනේ ඉතින් අද කතා කරන්නේ කොහොමද ඔයාගේ වීඩියෝ එක background එක අයින් කරන්න කියලා. ඒක එහෙම නැත්නම් blur කරන්න කියලා. ඇත්තට මේක ගොඩක් වැදගත් වෙනවා මේ දවස්වල. ගොඩක් අය TikTok කරනවා, ඒ වගේම YouTube videos හදනවා. ඉතින් මෙන්න මේ වගේ දෙයක් කරද්දී සමහරවිට ඔයා ඉන්න සිටුේෂන් එකත් එක්ක, ඔයා ඉන්න තැනත් එක්ක, ඒ ලොකේෂන් එකත් එක්ක ගත්තාම සමහරවිට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇත්තටම ගොඩක් ලස්සන නැති වෙන්න පුළුවන්. ඒකේ ඇත්තටම නොයිසි ගතියක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක ඩර්ටි වෙලා තියෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණාම ඔයාට පුළුවන් නම් මේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා දාන්න, බොඳ කරලා දාන්න. ඔයාට පුළුවන් ඒක ගොඩක්ම වැදගත් වෙන දෙයක්. මොකද හේතුව එතනදී සමහරක් විට අර පෝර්ට්‍රේට් ෆොටෝස් වල දැකලා ඇති. අන්න ඒ විදිහට බ්ලර් වුණාන් පස්සේ ඔයාගේ වීඩියෝ එකේ මේන් කැරක්ටර් එක එහෙම නැත්නම් ඔයා එහෙම නැත්නම් ඔයාගේ ඔබ්ජෙක්ට් එක ඔයාට පැහැදිලිව බලා ගන්න පුළුවන්. අන්න ඒක ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. මේක TikTok වලට, YouTube වලට සහ ඔයාට ඕනම platform එක භාවිතා කරන අවස්ථාව තියෙනවා. ඉතින් මේකට ඔයාට අවශ්‍ය වෙනවා Capcut කියන application එක. ඔයාට පුළුවන් Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Capcut කියලා සර්ච් කරන අවස්ථාව තියෙනවා. මේක සර්ච් කරන් පස්සේ ඔයාලට මේ ඇප්ලිකේෂන් එක සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ ආ ඒක ඕපන් කරන්න. ඕපන් කරන් පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. මෙතනදී ඔයා මේ new project කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරන් පස්සේ ඔයාට සම්පූර්ණයෙන්ම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන හැම වීඩියෝ එකක්ම බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මෙතනදී එක සාම්පල් වීඩියෝ එකක් ඇඩ් කරගන්නවා මෙතනට. ඒක ඇඩ් කරගත්තාන් පස්සේ ඒක මේ විදිහට ඉම්පෝර්ට් වෙනවා ඔයාගේ ඇප්ලිකේෂන් එකට. මෙන්න මේකෙදි ඔයාලට විශේෂම දෙයක් තියෙනවා කරන්න වීඩියෝ එක එඩිට් කරන්න කලින් මේකෙදි watermark එක තියෙනවා. ඒ කියන්නේ Capcut කියන එන්ඩින් එකේදී watermark එක තියෙනවා. මේක ක්ලික් කරලා ඒක delete කරලා දාන්න. එතකොට ඔයාට වීඩියෝ ගොඩක් ලස්සනට ඔයාගේම විදිහට හදා ගන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාට මෙන්න මෙතන තියෙනවා effect කියලා එකක්. මේ effect කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාන් පස්සේ මෙතන තියෙනවා basic කියලා එකක්. ඒ basic එක යටතේ ඔයාට තියෙනවා මෙතන blur කියන එක දෙන්න. ඒ blur කියන එක දීලා මෙතන tick එක දෙන්න. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් effect එකක් ඔයාගේ වීඩියෝ එකට වැටුණා. මෙන්න මෙතනදී මේ effect එක සම්පූර්ණ මුළු වීඩියෝ එකටම දාන්න ඕනේ. ඔයාට පුළුවන් මේක drag කරලා මේ විදිහට හදා ගන්න. ඒ වගේම මේක මේ විදිහට අනිත් පැත්තට ඩ්‍රැග් කරන්න පුළුවන්. සම්පූර්ණ වීඩියෝ එකේ ස්ටාර්ට් එකට සහ එන්ඩ් එකට වලට දාන්න පුළුවන් මේ effect එක සම්පූර්ණ වීඩියෝ එක එහෙම දාන්න. එහෙම දාලා ඉවරනම් පස්සේ ඔයා මෙතනින් මෙන්න මේක දීලා මෙතනින් අයින් වෙන්න. ඒක අයින් වුණාන් පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ සම්පූර්ණ වීඩියෝ එකම බ්ලර් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට ඕන දැන් ඔබ්ජෙක්ට් එක තනි කරගන්න. අන්න එතනදී ඔයාලට මෙතන overlays කියලා එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ effect එක ඔයාගේ සම්පූර්ණයෙන්ම ඔයාගේ වීඩියෝ එකට ඇඩ් වුණාන් පස්සේ මෙතන add overlay කියන එක දෙන්න. ඒක දුන්නාන් පස්සේ ඔයාට නැවත වතාවක් ඔයා මුලින්ම ඇඩ් කරගත්ත වීඩියෝ එක මෙතනට import කරගන්න ඕනේ. ඒක ඇඩ් කරගන්න. එතකොට මෙන්න මේ විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. දැන් ඔයා ඇඩ් කරගත්ත overlay එකේ ඒක සිලෙක්ට් වෙලා තියෙන්නේ. එතනින් මෙන්න මේ පල්ලෙහා තියෙන එක ස්ක්‍රෝල් කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනදී ඔයාට පුළුවන් මෙතන remove background කියන එක දෙන්න. ඒක දුන්නාන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ background එක remove වෙනවා. මේකට පොඩි වෙලාවක් යනවා. ඒ time එක ගියන් පස්සේ සම්පූර්ණ වීඩියෝ එකේ background එක remove වෙනවා. ඊළඟට කරන්න තියෙන්නේ මේක ඔයාට අවශ්‍ය විදිහට resize කරගන්න එක. ඔයාට පුළුවන් මේක ඔයාගේ fingers වලින් කරන්න මේ විදිහට ඔයාට අවශ්‍ය විදිහට මේක resize කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් resize කරන් පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාගේ වැඩේ ඉවරයි. ඔයා දැන් වීඩියෝ එක play කරලා බලද්දී ඔයාට බලා ගන්න පුළුවන් කලින් තිබ්බ විදිහයි දැන් තිබ්බ විදිහ අතර ලොකු වෙනසක් තියෙනවා. සම්පූර්ණයෙන්ම බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා ඔබ්ජෙක්ට් එක විතරක් ඉතුරු වෙලා යාව හරියටම ફોකස් වෙලා වීඩියෝ එක බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඊට පස්සේ මේ විදිහට එක්ස්පෝර්ට් කරන්න. මෙතනින් ඔයාලට ෆ්‍රේම් රේට් එකක් දාන්න පුළුවන්. අවශ්‍ය ෆ්‍රේම් රේට් එක දාලා ඔයාලට මේක එක්ස්පෝර්ට් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ෆයිනල් අවුට්පුට් එක මේ විදිහට ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. අපි YouTube channel එක තාම subscribe කරලා නැත්නම් බලලා රතු පාට subscribe button එක click කරලා එකතු වෙන්න. ඒ වගේම අනිවාර්යෙන්ම ඔයාගේ comment එක දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම ඔයාලා හැමෝටම ජය වේවා.